සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PS Geek YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකකට. මේ 2022 අවුරුද්දේ කියන පළවෙනි වීඩියෝ එක තමයි PS Geek YouTube channel එකෙන්. මෙච්චර කාලයක් වීඩියෝස් දාන්න ඕනේ නැහැ. පොඩි ප්‍රශ්න ටිකක් තියුණා. මගේ AdSense එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා වීඩියෝ දැම්මේ නැත්තේ. අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ SLT අලුතෙන්ම ආපු router එකේ SLTMOBITEL S10 router එක. මේ router එකේ වීඩියෝ එකක් තමයි තියෙන්නේ, unboxing and review වීඩියෝ එකක්. වීඩියෝ එකට යන්න කලින් කියනවා පුරුදු විදිහටම channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අද වීඩියෝ එකට යමු. මම මුලින්ම කතා කරපු විදිහට මේ S20 router එක තමයි දැන් මම ගාව තියෙන්නේ. මෙතන S20 router එකයි S10 router එක දෙකම තියෙනවා. මම අද unboxing වීඩියෝ එකට ගෙනලා තියෙන්නේ S10 router එක විතරයි. මම මුලින්ම S10 router එක මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයගොල්ලෝ දැන් තමයි මේ router එක දැක්කලා තියෙන්නේ. Facebook එකේ ගොඩක් ෆොටෝ දාලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් වෙන මේ විදිහට router එක. ඊළඟට box එකේ මේ විදිහට sticker ටික තියෙනවා, මේ number. ඊළඟට තව මේකේ charger එකයි RJ45 cable එක තියෙනවා. ඊළඟට antenna එක තියෙනවා මේ විදිහට. warranty card එකක් අපේ box එකක් තියෙනවා මේකේ මේ විදිහට. router එක බැලුවොත් මේකේ battery එකක් කියන්නේ නැහැ මේ router එකේ. මෙතනින් LAN cable එක ගන්න port එක තියෙනවා. ඊළඟට ඉතල දෙපැත්තට antenna දෙක ගන්න පුළුවන්. මෙතන තියෙන මේ antenna දෙකට ඔයගොල්ලන්ට router එකට හම්බෙන antenna එක use කරන්න පුළුවන්. නැත්නම් external antenna එකක් use කරන්න පුළුවන්. යාගේ antenna එකක් වගේ එකක්. ඔයගොල්ලෝ ඉන්න location එකේ signal මදි නම් මේ router එකට Mobitel SLT දෙකම signal support කරනවා. TDD band දෙකම support කරනවා. ඔයගොල්ලෝ router sim එකක් use කරන්නත් පුළුවන්, mobile sim එකක් use කරන්නත් පුළුවන්. එතකොට මේක SLT එකකින් එනකොට එන්නේ lock විදියට router එක. එතකොට ඔයගොල්ලන්ට SLT මෙන්න මේ වගේ sim එකක් හම් වෙනවා. මේ sim එක දාලා තමයි router එක use කරන්න පුළුවන්. මේ sim එකට Mobitel SLT signal දෙකම වැඩ කරනවා. එතකොට මේක තමයි SLT Mobitel වලින් හම් වෙන අලුත්ම S10 router එක. ඊළඟට මේකේ ඉන්නේ S20 router එක. මේකේ තියෙන විශේෂත්වය තමයි මේ router එකේ ටෙලිෆෝන් එකක් කනෙක්ට් කරන්න පුළුවන්. SLT LAN phone එකක්. ඊළඟට මේකේ තව විශේෂත්ව ටිකක් තියෙනවා. මේ router එකේ 4G 3G 2G settings ඔක්කොම support කරනවා. මේකේ support කරන්නේ 4G only විතරයි මේ router එකේ. මේක setting වෙනස් කරන්න විදියක් නැහැ. මේකේ Mobitel signal SLT signal අතර නම් මාරු වෙන්න පුළුවන්. හරි, අපි ඒ ගැන IP එකෙන් log කරලා router එක ඇතුළට කතා කරමු හොල. දැන් මම router එකට SIM එක දාලා දැනට මෙතන signal දෙකක් වගේ තියෙනවා. දැන් මේ SIM එකේ අරගෙන තියෙන්නේ Mobitel signal SLT signal දෙක ඉස්සෙල්ලම බලන්න ඕන. මම දැන් log වෙන්නම් මේ විදිහට IP එක ගහලා router එකට. IP එක මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් 192.168.1.1. දැන් මේ විදිහට පෙන්නන්නේ Mobitel කියලා තමයි මෙතන වැටලා තියෙන්නේ. Mobitel 4G තමයි router එකට දැන් support කරන්නේ. මේ router එකට කොහොමද support කරන්නේ 4G signal විතරයි. ඊළඟට router එකේ username password තියෙන්නේ admin. මම ඒක දීලා දැන් මේකට log කරනවා. මෙන්න මේ විදිහට දැන් ඔයගොල්ලන්ට setting බලා ගන්න පුළුවන්. මෙතන data on එකේ තියෙන internet connection on තියෙන්නේ. ඊළඟට මෙතන firmware version එක ඒක ඔක්කොම මෙතන බලා ගන්න පුළුවන්. ඊළඟට දැන් මම මෙතන internet setting වලට යන්නම්. මෙතන ඔයගොල්ලන්ට network mode එක 4G only කියලා වැටලා තියෙන්නේ. network connection කියන එක 4G only තියෙන්නේ. මේ router එකේ මේක change කරන්න බෑ. මෙහෙම තමයි තියෙන්නේ. එතකොට මේක device setting වලට ගියොත් advanced setting කියනවා. මේක බලා ගන්න පුළුවන්. මෙතනත් මේක තියෙන්නේ option 4ක් විතර. දැන් මම මේකේ router එකට log වුණේ admin වලින්. දැන් ඔයගොල්ලෝ දන්නා SLT router වල තියෙන administrator password එකක්. මම මේකෙන් log out වෙලා administrator එකෙන් log වෙන්නම්. මෙන්න මේ administrator password එකෙන් log වුණාට පස්සේ ඔයගොල්ලන්ට ඊට වඩා setting ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන කලින් ඔයගොල්ලන්ට තියෙන setting 4ක් විතර තමයි මෙතන තියෙන්නේ. දැන් මෙතන අලුතෙන් තියෙනවා මෙන්න මේ band locking කියන එක.
මෙතනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් බෑන්ඩ් 1 එක තියෙනවා බෑන්ඩ් 3 බෑන්ඩ් 5 38 ඊළඟට 41 කියන බෑන්ඩ් ටික තියෙනවා මේ මෙතන 38 41 කියන බෑන්ඩ් එක මොබිටෙල් සිග්නල් නෙමෙයි සපෝට් කරන SLT සිග්නල් දැන් මේ ඔක්කොම බෑන්ඩ් එක සිලෙක්ට් වෙලා තියෙනවා මම මෙතනින් දැනට මොබිටෙල් බෑන්ඩ් තුන අයින් කරනවා මේ විදිහට ටික් කරපුවා දැන් මෙතන ඇප්ලයි වෙනවා දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති නෙට්වර්ක් එක රීසෙට් කරනවා ඊළඟට රවුටර් එක බලුවොත් මේ විදිහට රත් පාට වෙලා තියෙන නෙට්වර්ක් එක ඔන්න බෑන්ඩ් 3 එක දාලා ඇප්ලයි කරලා බලුවා දැන් කොහොමද කියලා බලා ගන්න පුළුවන් අපේ රවුටර් එක මේ විදිහට රතු පාට අයිකන් එකක් කොහොමද තියෙනවා දැන් මෙතන මොබිටෙල් කියලා වටලා සිග්නල් බාර් දෙකක් වුණ තියෙනවා මම මේ විදිහට තමයි මේකේ අන්බොක්සිං කරන වීඩියෝ එක ගෙනාවේ මම මෙන්න මේ තියෙන S10 රවුටර් එක ගැන වීඩියෝ එකක් ගේන්නම් මේ රවුටර් එකේ ගොඩක් ඔප්ෂන් ඊට වඩා තියෙනවා ඊළඟට තව දෙයක් කියන්න ඕන මේ රවුටර් එකේ TDD FDD බෑන්ඩ් දෙකම සපෝට් කරනවා ගොඩක් අය මේක දාලා තියෙනවා සපෝට් කරන්නේ නැහැ මේක සපෝට් කරන්නේ රවුටර් බෑන්ඩ් එක only කියලා ඒ වුණාට මේකේ බෑන්ඩ් දෙකම සපෝට් කරනවා එහෙනම් මේ වීඩියෝ එක ලයික් කරලා channel එක subscribe කරලා තියාගන්න අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු අලුත් වීඩියෝ එක මම මෙන්න මේ S20 රවුටර් එක ගැන තමයි කරන්නේ එහෙමනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා හැමෝටම සුබ දවසක්